සුබ දවසක්. මේ පාඩමේදී මම කතා කරන්න බලාපොරොත්තු වෙනවා කොහොමද ලට්ස් නිර්මාණය කරන්නේ, කොහොමද ලට්ස් සේව් කරන්නේ, කොහොමද ලට්ස් Photoshop වලට ලෝඩ් කරන්නේ සහ කොහොමද ලට්ස් Photoshop preset වලට permanently add කරන්නේ කියලා. ඒ වගේම තව බෝනස් ටිප් එකක් උත් දෙනවා. ඒකින්ද මග අරින්න නැතුව වීඩියෝ එක අවසන් වෙනකම් බලන්න. අපි LUT කියලා කෙටියෙන් හඳුන්වන්නේ look up table කියන එක. LUT කියන්නේ අපේ image එකක හරි වීඩියෝ එකක හරි තියෙන pixel වල color information වෙනස් කරන්න යොදා ගන්න දෙයක්. ඉතින් එහෙම කිව්වට බය වෙන්න එපා. මේක කරන්න හරිම ලේසි. මේක හරියට අපි ෆොටෝ එකක් ගද්දි ෆිල්ටර් දානවනේ. ෆොටෝ එකේ පෙනුම වෙනස් කරගන්න. අන්න ඒ වගේ වැඩක්. ඉතින් අපි මේ LUT හදන්න භාවිතා කරනවා Photoshop වල තියෙන මෙන්න මේ adjustment layers. හරි අපි එහෙනම් දැන් බලමු කොහොමද මේක හදන්නේ කියලා. එකටම ඔයා කැමති විදිහේ ඉමේජ් එකක් ඕපන් කරගන්න. මම ඕපන් කරනවා මෙන්න මේ ඉමේජ් එක. ඉතින් LUT එකක් හදද්දී තියෙන්න ඕන ප්‍රධානම දේ තමයි මේ වගේ බෑග්ග්‍රවුන්ඩ් ලේයර් එකක් තියෙනවා ලොක් කරපු. එහෙම නොතිබ්බොත් එහෙම වෙන්නේ සේව් කරද්දී එරර් එකක් එනවා. එතකොට ඔයාට ආයේ ඒක බෑග්ග්‍රවුන්ඩ් ලේයර් එකක් බවට පත් කරන්න වෙනවා. ඉතින් අපි හිතමු ඔයාගේ මේක ලොක් කරපු බෑග්ග්‍රවුන්ඩ් ලේයර් එකක් නෙමෙයි. මෙන්න මේ විදිහට තියෙන්නේ කියලා. එහෙම වුණොත් එහෙම ඔයා එකටම කරගන්න එක layers වලට ගිහිල්ලා new ගිහිල්ලා මේක තියෙනවා background from layer කියන එක දෙන්න. එතකොට මේක background layer එකක් විදිහට හැදෙනවා. ඊට පස්සේ දැන් පුළුවන් අපිට කැමති විදිහට adjustment layers set කරලා මේකේ colors වෙනස් කරගන්න. මම එහෙනම් දාන්නම් මේකෙන් vibrance කියන එක. දාලා vibrance පොඩ්ඩක් හදලා saturation ටිකක් වෙනස් කරලා look එක පොඩ්ඩක් මේ විදිහට ගත්තා. ඊට පස්සේ මට ආයෙ දාන්න පුළුවන් තව එකක් curves කියන එක දාමු අපි. දාලා මට මෙතනින් පුළුවන් අපිට ගත්තොත් එහෙම මේ shadow area එකක් ගමුකෝ. ඒක ටිකක් අඩු කරලා dark කරලා highlight area එකක් අරගෙන මේක ටිකක් highlights වැඩි කරන්න. ඒ වගේම අපිට තව පුළුවන් profile එකක් දාගන්න. ඊළඟ අපිට මෙතනින් change කරගන්න පුළුවන්. අපිට කැමති look එකක් එන්න හදාගන්න පුළුවන් මේක. මේ වගේ ඔයාලට කැමති adjustment layers දාලා කැමති විදිහකට මේක වෙනස් කරලා හදාගන්න පුළුවන්. මෙතන ඕන තරම් ප්‍රමාණයක් දාගන්න පුළුවන්. ප්‍රශ්නයක් නැහැ. එතකොට මේක තමයි පියවර LUT එකක් හදාගන්න. දැන් අපි මේක හදන්න හේතුව තමයි දැන් අපි හිතමුකෝ මේ වගේ image set එකක්ම තියෙනවා කියලා. එතකොට මෙතන අපි දැනට තුනක් දාලා adjustment කරලා තියෙනවා. හැම එකටම එකම වගේ දාන්න බෑනේ. අන්න ඒකින්ද තමයි අපි මේ LUT එකක් හදාගන්නේ. හරි. දැන් අපිට අවශ්‍ය කරන look එක අරගෙන තියෙන මේ image එකේ අපි ඕනනම් මෙතනින් alt එකත් එක්ක press කරලා මේ original image එක මේ දැන් change කරාට පස්සේ තියෙන look එක පේනවනේ වෙනස. ඔයාලට alt එකත් එක්ක press කරලා ඒක බලා ගන්න පුළුවන්. හරි දැන් අපිට අවශ්‍ය කරන look එක අරන් තියෙන්නේ. අපි දැන් මේක save කරගමු. එතකොට අපිට මේ look එක තව image වලට, video වලට add කරන්න පුළුවන්. හරිම ලේසියි. ඒ වගේම තමයි ඔයාලට මේවා sites හරහා විකුණලා ආදායම් මාර්ගයක් ලබා ගන්නත් පුළුවන්. ඔයාලට මම කියවනේ බෝනස් ටිප් එකක් දෙනවා කියලා. අන්න ඒක තමයි මේක. ඉන්ටර්නෙට් එකේ ඔයාලට පුළුවන් පොඩ්ඩක් search කරලා බලන්න මොනවාද ඒ වගේ තියෙන sites කියලා. මම sites කීපයක් description එකේ දාලා තියන්නම්. එතකොට ඔයාලට ඒ හරහා ගිහිල්ලා ඔයාලට කැමති නම් ඔයාලගේ LUTs sell කරගන්නත් පුළුවන්. මේ හරහා ඔයාලට හොඳ passive income එකක් ලබා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඔයාලා දන්න sites මොනවා හරි තියෙනවා නම් ඒ වගේ තව කෙනෙකුට උදව්වක් කරන්න කැමති නම් ඔයාලට පුළුවන් comment section එකේ ඒ ඔයාලා දන්න sites ටික දාන්න. මම එහෙනම් දැන් save කරගන්න යනවා. අපිට පුළුවන් මේකේ file ගිහිල්ලා export ගිහිල්ලා මේකේ තියෙනවා color lookup tables කියලා. එතකොට ඔයාලට මේ වගේ panel එකක් open වෙනවා export color lookup table කියලා. ඔයාලට මෙතන description එකට නමක් දෙන්න පුළුවන්. මම දාන්නම් මෙතන model කියලා. එතකොට ඔයාලට මේකේ quality එකක් දෙන්න පුළුවන්. මේකේ poor දාන්න එපා, low දාන්න එපා. ඒ වගේම මේ maximum high කියන ඒවා දාන්න යන්න එපා. ඔයාලට සාමාන්‍ය medium එක තියාගත්තාම හොඳයි. මොකද මේවා දැම්මහම
බර වැඩි වෙනවා. දැන් අපි මේක ලෝඩ් කරාම Photoshop වලට සමහරලාට බර වැඩි වෙන්න පුළුවන්. ඒකින්ද ඔයාලට medium කියන එක තියාගන්න. එතකොට ඒ වගේම තමයි මෙතන format වගේක් තියෙනවා. ඔයාලට පුළුවන් මේ හැම format එකක්ම දාලා මේක ඕකේ කරන්න. ඒකේ කිසි ප්‍රශ්නයක් නැහැ. අපිට Photoshop වලට Premiere වලට එහෙම support කරන එකක් තමයි මේ Cube කියන්නේ. එතකොට ඔයාට විතරක් හදාගන්න එක නම් ඔයාට පුළුවන් මෙතනින් Cube කියන එක දාලා save කරන්න. ඔයා දැන් මේක save කරන්නත් බලාපොරොත්තු වෙනවා නම් මේ හැම එක ටික් එකක්ම දාලා save කරන්න. එතකොට ඕන program එකකින් දැන් Photoshop වලට Premiere වලට මේක support කරනවා වගේ තමයි සමහරලාට වෙන softwares වලට මේ වෙන format තමයි support කරන්නේ. ඒකින්ද තමයි මේ හැම එකක්ම දීලා තියෙන්නේ. හරි. එහෙනම් මම මේ විදිහට තියලා ඔක්කොම දැනට මෙහෙම තියලා ඕකේ එක දෙන්නම්. දුන්නට පස්සේ ඔයාට මේක save කරගන්න පුළුවන්. මෙතනින් නමක් දීලා save කරන්න පුළුවන් මේක. එතකොට අපේ LUT එක දැන් save කරලා තියෙනවා. මම මේක දැනට මෙහෙම shift එකත් එක්ක select කරලා control G ගහලා group කරනවා. group කරලා මම මෙතනින් ගිහිල්ලා මෙන්න මේ color lookup කියන එක දානවා. දාලා මට පුළුවන් මෙතනින් ගිහිල්ලා load කරන්න. දැන් මේ load කරාම මම අර save කරේ model කියලා මේ පේනවද? cube කියලා දිනනවා. මේක මෙතනට load කරන්න පුළුවන්. ඔන්න මොකද මේ color එක වෙනස් වුනේ. මේක double වැටලානේ තියෙන්නේ. මෙන්න මේ group එකේ මෙතනින් off කරාම ඔයාලට තනි layer එකක් විදිහට මේක තියෙනවා. දැන් මට පුළුවන් මේ look එකම දැක්කද? තනි layer එකකින් ගන්න පුළුවන්. හරි. ඉතින් මේකේ වාසිය තමයි දැන් මම ළඟ තව image එකක් තියෙනවා කියමුකෝ. මේක මට පුළුවන් අර ඔක්කොම කර ඉන්න ඕනේ නැහැ. මෙතනින් ගිහිල්ලා load කරනවා. දැක්කද? අර settings ඔක්කොම මේකට apply වෙනවා. එතකොට අපි තව image එකක් ගත්තොත් ඒකටත් ඒ විදිහමයි. load කරනවා. දැක්කද? එක ක්ලික් එකෙන් දාගන්න පුළුවන්. ඉතින් මම තව එකක් පෙන්නන්නම් ඔයාලට. මම save කරලා load කරද්දි ඔයාලට පේනවනේ මෙන්න මේ model cube කියන එක පේනවනේ. හැබැයි ඔයාලට 3DL CSP ICC කියන ෆයිල් ටික පෙන්වන්නේ නැහැ. ඒකට හේතුව තමයි මේවා Photoshop වලදී support වෙන්නේ නැහැ. මෙන්න මේක විතරයි support වෙන්නේ. හැබැයි මේවා අර මම ඒකනේ කිව්වේ format එක දෙද්දි ඔක්කොම ටික දාලා save කරන්න කියලා. ඒ හේතුව තමයි අනිත් program වලට ඕන. ඒතකොට ඔයා sell කරන්න හදනවා නම් මේවා. එතකොට ඔයාලට මෙන්න මේ බන්ඩල් එකක් විදිහට හදලා තමයි මේ LUT එක දෙන්න වෙන්නේ. එතකොට අපි තුමු වෙන program එකකට use කරන කෙනෙක් ඉන්නවා කියලා. එයාට පුළුවන් එයාට ගැලපෙන format එකෙන් ඒක load කරලා ගන්න. නැත්නම් ඔයා මේක විතරක් දාලා දුන්නොත් මේක support කරන්නේ නැත්නම් ඒක ප්‍රශ්නයක් වෙනවා. මොකද buy කරන කෙනාට ඒක use කරන්න බෑ. මොකද එයාගේ format එක support කරන්නේ නැති හින්දා. හරි. අපි එනම් බලමු මේ ගත්තු LUT එක. දැන් අපිට හැම එකෙම image එකට ගිහිල්ලා load කරන්න වෙනවනේ මේක. නේ? මෙතනින් ගිහිල්ලා හැමතිස්සෙම load කරන්න වෙනවා. එහෙම නැතුව මෙන්න මේ list එකට permanent add කරගන්නේ කොහොමද කියලා. ඔයාලට පුළුවන් Windows key එක ගහලා මේ Photoshop කියලා search කරන්න. එතකොට ඔයාලට එනවනේ මේ විදිහට. ඒකේ යන්න file location කියන එකට. file location එකට ගියාම ඔයාලට මේ වගේ පෙන්නනවා. එතකොට මේක නෙමෙයි end place එක Photoshop වල. මොකද මේකත් shortcut එකක්. එහෙනම් ඒක right click කරලා ආයි open file location කියන තැනට යනවා. එතකොට මේක මෙතන තමයි Photoshop තියෙන්නේ. මේකේ තියෙනවා preset කියලා එකක්. ඔන්න මේකේ තියෙනවා 3D LUTs කියලා. මේ තියෙන්නේ 2 strip, 3 strip. මේක මම පෙන්නන්න නේ. 2 strip, 3 strip මේ set එක තමයි එතන තියෙන්නේ. එතකොට අපිට පුළුවන් වෙනවා මේක copy කරලා මෙතනට paste කරන්න. ඔයා continue කියන එක දෙන්න. එතකොට මෙතන එනවා model කියලා එකක්. ඔයාලට පුළුවන් Photoshop close කරලා ආයෙ open කරන්න. ඊට පස්සේ ඔයා color lookup ගිහිල්ලා මෙතනින් ගියාම ඔයාලට පෙන්නනවා මෙන්න මේ අපි හදපු LUT එක. එතකොට ඔයාලට lazy-යෙන්ම මෙතනින් click කරලා ගන්න පුළුවන්. හැමතිස්සෙම ගිහිල්ලා load කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් වීඩියෝ එක බැලුවට හැමෝටම ස්තුතියි. ඔයාලට මොනවා හරි ප්‍රශ්න ගැටලු තියෙනවා නම් comment section එකේ දාන්න පුළුවන්. මේකේ හොඳ නරක තියෙනවා නම් ඒ හැමදේම ඔයාලට පුළුවන් comment section එකේ ලියන්න. ස්තුතියි.